වැඩි වැඩ නැතුව පට්ටම රස චිකන් එකක් හදාගන්න හැටි තමයි අද ඔයාලට කියන්න යන්නේ. මුලින්ම වාදනයක් ලිපේ තියලා පොල් තෙල් මේසෙන් දෙකක් විතර එකතු කරගන්න. තෙල් ටික රත් වුණාම පොටියට කපාගත්තු චිකන් කටුත් එක්ක මම ග්‍රෑම් 400ක් විතර එකතු කරගන්නවා. චිකන් ටිකක් පොටියට කපා ගන්න ඕන. දැන් මේ චිකන් ටිකට රස අණු ලුණු එකතු කරගන්න. තව කා ටිකකුත් එකතු කරගන්න. ඊළඟට රස අණුව ගම්මිරිස් කුඩු එකතු කරගන්න ඕන. ගම්මිරිස් කුඩු තේහෙන්දක් විතර වගේ එකතු කරගන්න. දැන් ලිපේ කින්දර වැඩි කරගෙන විනාඩි 10ක් විතර කලවම් කරන ගමන් මේ චිකන් ටික හොඳින් බෙද ගන්න ඕන. මේ චිකන් ටික බෙදුනට පස්සේ මේකට ටිකක් වැඩිපුර පොඩියට කපාගත්තු සුදු ලුණු ටිකක් එකතු කරගන්න ඕන. ඒත් එක්කම වැඩිපුර ලුණු ටිකකුත් එකතු කරගන්න ඕන. තව අවු මිරිස් කරල් 4-5ක් විතර දෙකට කපලා එකතු කරගන්න. තව කෑලි මිරිස් තේහෙන්දක් විතර එකතු කරගන්න ඕන. දැන් මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. කලවම් කරගෙන ලිපේ ගින්දර ටිකක් මධ්‍යම ප්‍රමාණයෙන් තියාගෙන පියනකින් වහලා විනාඩි 5ක් විතර තියලා තියන්න. දැන් ඊළඟට මේකට සෝයා සෝස් තේහෙන්දක් විතර එකතු කරගන්න ඕන. තව තක්කාලි සෝස් මේ සෑඳි එකමාරක් විතර වගේ එකතු කරගන්න ඕන. මේ වෙලාවේදී රස අණු ලුණු තව ටිකක් එකතු කරගන්න පුළුවන්. එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න. දැන් මේ වගේ කලවම් කරගෙන ලිපේ ගින්දර ටිකක් අඩු කරගෙන පීනකින් වහලා විනාඩි 5ක් විතර තියලා තියන්න ඕන. හරි, දැන් මේ චිකන් එක හදලා ඉවරයි. මේ වෙලාවේදී කලවම් කරගෙන ලිපෙන් ඉවත් කරගන්න පුළුවන්. මේ වගේ ඔයාලා චිකන් තෙල් දාලා බලන්න පට්ටම රසක් තියෙන්නේ.